මකට ස්ටාර්ට් කරේම නෙගටිව් නිවස් එකකින්. ඒ තමයි Boeing Chinese side එකෙන් එන මේ ඩිලිවරිස් පොඩ්ඩක් ලේට් වෙනවා නැත්නම් පෝස්ට් කරනවා වගේ නිවුස් එකක් ආවා. ඒකත් එක්ක Boeing drop වුණා. එතකොට S&P 500 එකත් 10 minute chart එකේ drop එකක් අපි දැක්කා. ඊට පස්සේ අපි S&P 500 එක කතා කරොත් එහෙනම් අපි කතා කරපු දෙයක් තමයි අපි ඉන්නේ ගොඩක් වෙලාවට S&P 500 එකේ bottom එක. ඒ වගේම අපි කතා කරන්නේ මේ high එක support එක හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ තියෙන පහළ line එකකට support එක හම්බ වෙනවා කියලා. නමුත් මේ පහළ line එකට ගිහිල්ලා තියෙනවා කියලා අපිට පේන්නේ නැහැ. නමුත් අපි S&P 500 එකේ futures chart එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් දෙයක් තමයි මේ තියෙන chart එකේ පහළ levels වලටත් ගිහිල්ලා තියෙනවා. ඉතින් S&P 500 එකේ මේ තමයි අපි කතා කරපු අර high එක ඒ වගේම මේක තමයි අර line එක. ඉතින් මේ line එකේ intersect වෙන තැනම හරියටම price එක weak කරලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි main support level එක. ඒ level වලින් තමයි bounce උනේ. එතකොට මේ වෙනකොට වෙන්නේ අපි futures එකට ගියාට පස්සේ මේ levels වල තවදුරටත් consolidate වෙනවා කියලා කියන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ තියෙන resistance level එක break කරගෙන යන්න පුළුවන්. 0.5500 කියන level එක break කරගෙන යන්න පුළුවන්. ඒක positive දෙයක්. ඉතින් සාමාන්‍ය V shape recovery එකක් market එකේ වෙනව නම් මෙන්න මේ වගේ V shape recovery එකක් market එකේ වෙනව නම් ඒක ගොඩක් හොඳයි. අපි බලමු මේ වගේ දෙයක්ද වෙන්නේ කියලා. ඉතින් අපිට තිබිච්ච ලොකුම ප්‍රශ්නේ තමයි 10 year yield එක පහුගිය දවස්වල අප් වුණා. 10 year yield එක අප් වෙන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි markets වලට. එතකොට 10 year yield එක අප් වුණා වගේම මෙතන තියෙන අනිත් ප්‍රශ්නේ තමයි ඩොලර් එක drop වුණා. අපිට කලින් අවස්ථාවලදී බලා ගන්න පුළුවන් 10 year yield එක අප් වෙනකොට ඩොලර් එකත් ඒ පැත්තරම අප් වෙනවා, drop වෙනකොට එහෙම ඒ විදිහටම drop වෙනවා. ඒකේ correlation එකක් තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේ correlation එක මේ ට්‍රම්ප්ගේ tariff හින්දා 10 year yield එක අප් වෙනවා. එතකොට ඩොලර් සෙල් වෙනවා. අපි කලින් අවස්ථාවලදී මේ තියෙන පැටර්න් එක අපි දැක්කේ නැහැ. ඉතින් මේකෙන් තීරණය කරේ ගොඩක් වෙලාවට US වලින් කැපිටල් එක move වෙනවා. එහෙම නැත්නම් investors ලා US වලින් move වෙනවා කියලා තමයි අපි දැක්කේ. ඉතින් කතා වුණේ එතකොට දැන් මේ වෙනකොට 10 year yield එකේ විදිහට අප් වුණාට දැන් ආපු drop වෙලා තියෙනවා. මේ support level එක තමයි දැන් 10 year yield එක තියෙන්නේ ආපු පාරක්. 10 year yield එක අප් වෙනවට වැඩිය drop වෙන එක තමයි හොඳ markets වලට. ඉතින් අපි බලමු 10 yield එක drop වෙයිද කියලා. ඒත් එක්කම විශේෂම දේ තමයි 10 yield එක යන පැත්තටම ඩොලර් එක යන එක තමයි ගොඩක් අත්‍යවශ්‍ය වෙන්නේ. අනිත් එක තමයි අපි 10 year yield එක ඒ වගේම ඩොලර් එක බලන් ඉන්නවා වගේම earning season එකක් තමයි ඉස්සරහට එන්නේ. එතකොට අපි Apple, Nvidia, ඒ වගේම Google, Tesla මේ වගේ companies වල earning reports බලාගෙන ඉන්න ඕන. අපි කලින් දවසක කතා කරා මේ තියෙන මේ S&P 500 එකේ මේ වගේම crash එකක් වෙච්ච තැනක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ට්‍රම්ප්ගේ නිල කාලය ඇතුළත පළවෙනි ටර්ම් එක මේක. පළවෙනි ටර්ම් එකේදී මාකට් එක ඩ්‍රොප් වෙලා ආපු රිකවර් වෙන්න අපි ගොඩක් හේතු කිව්වා. ඒක එක හේතුවක් තමයි මාකටේ තිබිච්ච නැත්නම් US stock market එකේ නැත්නම් US companies වල තිබිච්ච හොඳ earnings හින්දා තමයි මාකට් එක මේ විදිහට V shape recovery එකක් උනේ. ඒකත් එක හේතුවක්. ඉතින් earning season එකක් එන්නේ අපි බලමු earning season එකේ companies කොහොමද perform කරන්න කියලා guys. ඒකත් අපි ඉස්සරහට cover කරමු. Tom Lee වීඩියෝ එකක් තියෙනවා review කරන්න. ඊට කලින් මෙන්න මේ දේවල් ගැන කතා කරගෙන යමු. ඒ තමයි ට්‍රම්ප්ගේ White House එකේ ඉන්නවා ප්‍රධාන වශයෙන්ම පිල් දෙකක්. එක තමයි tariff maxis ලා ඉන්නවා. tariff වලට යම් කිසි තරමකට නැත්නම් දුරකට කැමති අයත් ඉන්නවා. ඉතින් tariff maxis ලා ගත්තොත් එහෙම පීටර් නවාරෝ ඒ වගේම හවර්ඩ් ලට්නික් මේ අය ගොඩක් tariff වලට කැමති. ඒ වගේම පහුගිය දවසක ට්‍රම්ප් දාපු නැත්නම් මේ තියෙන මේ ටැරිෆ් වලින් අර ඉලෙක්ට්‍රොනික බඩු වලට දාපු ටැරිෆ් එක අයින් කරාට පස්සේ ලට්නි කියපු දෙයක් තමයි මේක తాවකාලිකව අයින් වෙන්නේ. ඒකෙන් හින්දා අපෝ මේක දානවා. ඒ වගේ කතා පවා කියලා තියෙනවා. නමුත් අපි මේ දෙන්න ගත්තොත් එහෙම බැසන් ඒ වගේම ඉලොන් මස්ක් ගත්තොත් එහෙම මෙයාලා ගොඩක් වෙලාවට ටැරිෆ් වලට කැමති. නමුත් යම් කිසි සීමාවකට දැන් ඉලොන් මස්ක් කියපු දෙයක් තමයි අපි ටැරිෆ් දානවා නම් සාමාන්‍යයෙන් යුරෝප් එක 0% ටැරිෆ් ඩීල් එකකට යන එක හොඳයි. සාමාන්‍යයෙන් ඔය ලිබරේෂන් ඩේ එකේදී වැඩිපුරම මෙන්න මේ දෙන්න තමයි එළියට ඇවිල්ලා හිටියේ. ලිබරේෂන් ඩේ එකේ තමයි ටැරිෆ් ලොකුවටම ගැහුවේ. ඊට පස්සේ අර 90 day pause එකේදී නැත්නම් අර ටැරිෆ් pause කරනවා කියන ඩේ එකේදී එළියට ඇවිල්ලා හිටියේ බැසන්. මේ දෙන්නම පේන්න හිටියවත් නෑ ළඟපාතක. ඉතින් බැසන් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඉකොනොමි ගැන හොඳ අයිඩියා එකක් තියෙන කෙනෙක්. සාමාන්‍යයෙන් ගොඩක් අය කතා වෙන දෙයක් මේ සම්බන්ධයෙන්. නමුත් මේ දෙන්න ගැන
සාමාන්‍යයෙන් මේ මාකට් එකේ පවා ලොකු කැමැත්තක් නැහැ මේ ටැරිෆ් ඉෂුව එක දිගින් දිගටම අදින හින්දා. එක වෙලාවකදී පීටර් නවාරෝත් ඒ වගේම ඉලොන් මාස්ක් අතරත් යම් කිසි ප්‍රශ්නිකුත් ඇති වුණා ට්විටර් එකේ ඒගොල්ලෝ ට්විටර් හුමාරු කරගත්තා. එහෙම නැත්නම් පොඩි ප්‍රශ්නයක් ඇති කරගත්තා මේ ටැරිෆ් සම්බන්ධයෙන්. ඔයා සමහරට ඒක අහන්න නැති පහුගිය දවස්වල නැත්නම් සතියකට විතර කලින් මේ ප්‍රශ්නේ උනේ. ටොම්ලිගේ වීඩියෝ එක මම වීඩියෝ රිවිව් එක නැත්නම් වීඩියෝ ප්ලේ කරන්න යන්නේ නැහැ. රිවිව් එකක් විතර මම කතා කරන්න ටොම්ලිගේ වැදගත්ම දේ මෙතනදී කියපු දේ. ඒ තමයි මෙතනදී කතා කරපු දෙයක් තමයි 10 year yield එක අප් වෙනකොට ඒ වගේම ඩොලර් එක ඩ්‍රොප් වෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට US වලින් මිනිස්සු නැත්නම් ඉන්වෙස්ටර්ස්ලා අයින් වෙනවද කියලා ටොම්ලිගෙන් ප්‍රශ්නයක් අහුවා. හැබැයි ටොම්ලි කියන්නේ එහෙම දෙයක් එයා දකින්නේ නැහැ. එයා හිතන්නේ US වල තමයි හොඳම කම්පනීස් තියෙන්නේ ලෝකේ. ඉතින් එයා එකපාරටම දකින්නේ නැහැ යුරෝප් වලින් හරි වෙන කොහේ හරි රටකින් හොඳම කම්පනීස් එකපාරටම එළියට ඇවිල්ලා මේ කැපිටල් එක මූව් වෙනවා. එහෙම නැත්නම් මේ මූව් වෙන කැපිටල් එක ඒ කම්පනීස් වලට යනවා. එයා හිතන්නේ තාමත් හොඳම කම්පනීස් තියෙන්නේ US වල. ඒක හින්දා මේ දේ වෙන එකක් නෑ කියලා තමයි මේ තියෙන මේ මනි රොටේට් එක. එහෙම නැත්නම් මේ මනි ෆ්ලෝ එක US වලින් එළියට වෙන මනි ෆ්ලෝ එක ඒක දිගටම වෙන එකක් නෑ කියලා තමයි ටොම්ලි හිතන්නේ. බිට්කොයින් ගැන කතා කරොත් තමයි බිට්කොයින් මෙන්න මේ තියෙන ලයින් එකෙන් උඩට නැත්නම් මේ ෆෝලිං වෙජ් එකෙන් උඩට ප්‍රයිස් එක ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන රෙසිස්ටන්ස් ලෙවල් එකෙන් උඩට ප්‍රයිස් එක ගිහිල්ලා තියෙනවා කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඩොලර් 88000 කියන රේන්ජස් ටෙස්ට් කරන්න යන්න පුළුවන්. මේ රේන්ජස් බ්‍රේක් කරොත් එහෙම ලොකුම රෙසිස්ටන්ස් ලෙවල් එක වෙන්නේ මෙන්න මේ තියෙන ඩොලර් 90000 91000 කියන රේන්ජස්. ඉතින් මේ රේන්ජ් එක බ්‍රේක් කරලා උඩ එස්ටැබ්ලිෂ් වුණොත් එහෙම ගොඩක් වෙලාවට ප්‍රයිස් එක ඕල් ටයිම් හයි එකට යන්න ඕන පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් අපි බලාගෙන ඉමු මොකද ඉස්සරහට වෙන්නේ කියලා guys. කොහොම වුණත් ඩොලර් 91000 කියන රේන්ජ් එක බ්‍රේක් කරන්න ඕන 0.5 ෆිබ් ලෙවල් එක තියෙන්නේ ඒ ලෙවල් වලින්. එතකොට අපි ඩෙත් ක්‍රොස් එක ගැනත් කතා කරා. ඩෙත් ක්‍රොස් එකත් එක්ක අපි හැමදාම දැක්ක සෙල් ඔෆ් එක වුණා. ඒ වගේම ඩෙත් ක්‍රොස් එකත් එක්කම මේ වෙච්ච සෙල් ඔෆ් එකත් එක්ක අපි දැක්කා ප්‍රයිස් එක පාටම රිලීෆ් රැලියක් යනවා අපි දැක්කා.